මරණින් මතු පුතුගේ කෙතරට ආ ලෙකී මහත්මිය. තාත්තේ අප මාව බේරගන්න ආචම මගේ බෙල්ල වෙරිකනවා. කොඩා දැරියකගේ මරලතෝනිය නිවස පුරා පැතිරණි. ඒ සමගම ඇ උකුර යටින් ගොර ගොර හඬක්ද නිකුත් කරාය. දැරියගේ මවත් පියාත් කාමරයට දිවගේය. ඔවුන්දුරුවේ කෙලෙහි ඇඟිලි පහරවලද සහිතව මියකොස් සිටින තම සිඟිති තියනියයි. ඇගේ කෙල මිරිකා තමා තිබිනේ. මේ ගමක් පියගැන්වූ ලෙකී මහත්මියගේ අවතාරය විසින් සිදු කරනය බිහිසුම ක්‍රියාවයි. 18 වැනි ශතවර්ෂයේදී බ්‍රිතාන්‍යයේ සොමර්සෙට් ග්‍රාමයේ ජීවත් වූ ලෙකී මහත්මිය ඉතාම කරුණාවන්ත මහලු කතක් වූවාය. තම එකම පුත්‍රයාත් ලීලියත් කුඩාත් මිනිබිරියත් සමග ඇය වාසය කළේය. ඇගේ කරුණාවන්ත ගතිගුණ නිසා අසල් වැසියෝද ඇයට බෙහෙවින් නැලුම් කළේය. දිනක් ලෙකී මහත්මිය සමග කතා කරමින් සිටි අසල් වැසි කාන්තාවක් මෙසේ කීවාය. ඔබ වගේ කාන්තාවක ගැහැණියකගේ අගය කවදා හරි අපට හරියටම තේරෙන්නේ නැති ඔබ නැති දවසකටයි. මේට ලෙකී මහත්මිය දුන්නේ පුදුම එළවන පිළිතුරකි. ජීවත් වෙන්න මාව ඔබට ප්‍රිය වුණාට මා මිය ගියාට පසු මාව දකින්න එක හෝ කතා කරන එක ඔබට ප්‍රියජනක වන්නේ නැහැ. අසල්වැසි කාන්තාව උපහාසාත්මක වසිනාසනාය. ඔබ මිය ගියාට පසු අපි කොහොමද ඔබ දකින්නේ කතා කරන්නේ? හොඳයි අපි බලමු. ලෙකී මහත්මිය පැවසුවාය. ලෙකී මහත්මයගේ මරණයෙන් පසු ආමකල් කටයුතු සිදු කරන ලදී. ගම්මැසිව ඇය වෙනුවෙන් අවංකවම වැළපුණහ. අය අපි කවදා මේ තරම් කරුණාවන්තය දකින්නද? කඳුළු සලමින් ඔහු පැවසුවා. එහෙත් නික්මණින්ම ඔහු ඇයව තුටුබෝය. දින ගමේ දොස්තර මහතා හිරු රැසෙන් නැහැපෙන සුන්දර උදෑසනක කුඹුරු අයක් මැදින් ගමන් කරමින් සිටියේ. මගදී හමු මහලු කාන්තාවකට සුබ උදෑසනක් පැතුව ඔහු අගලකින් පැන ගැනීමටත් ඇයට උපකාර කළේය. හදිසියේම දොස්තරට විශාල අමුත්තක් දැනිණි. මහලු කතගේ මුහුණ පරීක්ෂාකාරීව බැලුව ඔහුට ඇය කතා කරන විට ඇගේ දෙතොල් නොසෙල් වෙන බවත්, ඇය හිස පසෙකට හැරවූ විටත් ඇගේ දෙනෙත් තමාගේ දෙසට ඔරවාගෙන සිටින බවත් පෙනිණි. මෙයින් මදක් තැතිගත් දොස්තර මහතා පහා අය මගහැර ඉදිරියට වේගෙන් ඇවිත ගියේය. එහෙත් ඊළඟ මොහොතේ තමා ඉදිරියේ දිස් වූ දර්ශනයෙන් ඔහු පුදුමයෙනුත් පුදුමයට පත්වේය. ඉදිරිෙහි වූ කඩුල්ලක් මත මහලු කාන්තාව වාඩි වී සිටියාය. තමා පසු නොකොට කිසිවෙකුට ඒ කඩුල්ල අසලට යා නොහැකි බැවින් දොස්තර මැදි වූයේ විසඳාගත නොහැකි ගැටලුවකට. දොස්තර මහතා කඩුල්ල අසලට පැමිණි විටත් මහලු කැහැණිය කඩුල්ල මතින් ඉවත් නොවේ පාර හරස් කරමින් සිටියාය. කරුණා කරලා මට එහා පැත්තට යන්න ඉඩ දෙන්න. මම කැමති නෑ ඔබ එහා පැත්තට යනවට. ඒක මම පුදුම කතාවක් නේ. කරුණා කරලා මට යන්න දෙන්න. හඬනකා සිනාසුන් වැය ඉවත් වීම ප්‍රතික්ෂේප කළාය. ඔබ කඩුල්ලෙන් පණින්න මම උදව් කරන්නද? මම දැනටමත් ඉන්නේ එහා පැත්තේ තමයි. මහලු කත සමග වාක් සංග්‍රාමයෙන් විරාපත් වූ දොස්තර මහතා එය පසෙකට තල්ලු කර දමමින් කඩුල්ලෙන් එහා පැත්තට පැන්නේය. ඒ සමග මහලු කැහණිය ශක්තිමත් පාපහරක් එල්ල කර බැනවැදුනාය. මහලු කාන්තාවන්ට කදුක දන්දයි කන්න කණි. මේ උතුරේ මිය කියලකේ මහත්මිය නැවත ගම වටා සැරිසරන බවට කටකතාවක් පැතුරුණි. ගම්මානයට මුදුරින් වූ තොටුපල අසල හිටගෙන සිටිනය ඈත පෙනෙන බෝට්ටුපල සිටිනයට කතා කරන්නේය. ඇයට එකතු වීමට බෝට්ටුවක් ගෙනෙන ලෙස කියමින් පරුෂ වචනයෙන් බෝට්ටුකරුවන්ට පැනවදින්නේය. මුලින් දිනවල ඇය හඳුනා නොගත් බෝට්ටුකරුවන් ඇය අසලට කියපසු ඔවුන්ට ශාප කරමින්ම බෝට්ටුව නැවත රැගෙන යන ලෙසට ඇය තර්ජනය කරයි. පසු කාලයේ බෝට්ටුකරුවෝ ඇගේ කෑගැසීම ගණන් නොගත්හ. එවිට ඇය වඩාත් කෝපයෙන් විරවැටි ඔවුනට වඩාත් ශාප කරමින් පැනවදින්නේය. ජීවත්ව සිටින කාලයේ ලෙකී මහත්මිය සිය එකම පුත්‍රයාට දැඩි සෙනෙහසක් දැක්වුවාය. නවත් මේ කිය පසුව ක්‍රියා කළේ ඔහු තම පරම සතුරෙකු ලෙස සලකායි.
තරුණ ලෙකේ ව්‍යාපාරකයකේ අයලන්තය සමඟ වෙළඳ සම්බන්ධකම් පැවති පැවිණි. ඔහු තම වෙළඳ බහණ්ඩ එංගලන්තයේ සිට අයලන්තය පරා පිරත් කළේ නැවුමකිනි. පුත්‍රයාගෙන් පලිගැනීමට මාන බලමින් සිට ලෙකේ මහත්මයාගේ අවතාරයේ මුල්ම පියවර වූයේ මේ නැව මුහුදුපත් කිරීමයි. වරාය කරා ලංවන විට ලෙකේගේ නැව දකින මහලු ගැහැණිය වරාය සිට කටින් සිවුරුහන් පිටි කරයි. එවිට එක්වරම නිශ්චල පරිසරයේ කැළඹෙයි. දැඩි සුළඟක් හම තරුණ ලෙකේගේ වෙළඳ බහණ්ඩ රැගත් නැව මුහුදුපත් වේ. මෙලෙස නැව් කරණාවක්ම විනාශ වීම නිසා තරුණ ලෙකේගේ වෙළඳාමද පිරිහුණේය. ලෙකේගේ බහණ්ඩ රැගෙන යන නෞකාවන්ට අත්වන අභාග්‍ය සම්පන්න ඉරණම දන්නා නැව් හිමියෝද ඔහුට තම නැව් කුලියට නුදුන්නේය. අලුතෙන් වෙළඳ බහණ්ඩ මිලට ගැනීමට ඔහුට අත මුදල් හිඟවිය. පුතාගේ වෙළඳාම පරිහානියෙන් නොතැරුණු මහලු කාන්තාව ඔහුගේ නිවස දාක්‍රමණය කළාය. පුත්‍රයා හැරෙන විට නිවසේ අනෙක් සියල්ලන් හමුවේ. විටින් විට ඇය දෘශ්‍යමානව වාය. මේ නිසා ලෙකේ නිවසේ සියල්ලන් කල්පත කළේ සන්ත්‍රාසයෙනි. ඇතැම් රැයක නින්දර යාමට සූදානම් වන තරුණ ලෙකී යුවලගේ කාමරයේ මහලු කත දිස්වේ. නමුත් ඇය පෙරෙන්නේ විරුඳට පමණයි. අන්න ඔබේ මම අපිත් එක කාමරේ ඉන්නවා කියමින් ඇය එවිට වියපත්ව කෑගසන්නේය. ගෙතුළ දිස්වෙන අවතාර දර්ශන නිසා ලෙකී පවුල කාලය ගත කළේ මහත් අසහනයෙනි. මේ සියල්ලෙහි උච්ච අවස්ථාව වූයේ මුලින් සඳහන් කළ කුඩා දැරියගේ මරණයයි. දියණියගේ අවමගුලෙන් පසු ලෙකී යුවළ කල්ගත කළේ මුතුවන් වෙමිනි. මියාමට පෙර මහලු ලෙකී මහත්මිය කියූ පරිදි ඇය කාගේත් අප්‍රසාදයට පත්වමින් සිටියාය. දැරියගේ මරණයෙන් පසු දිනක් ඇගේ මව කැඩපත ඉදිරියට වී දුක් මුසු මුහුණින් යුතුව තම හිස පීරමින් වුණාය. එවිට ඇගේ උර හිසට උඩින් කැඩපතෙහි දිස්වූයේ මිය කිය ලෙකී මහත්මියගේ රුවයි. ඇයි අම්මා අපිට මෙහෙම කරදර කරන්නේ? නිරායාසයෙන්ම තරුණ කාන්තාවට කියවෙනි. අපි මීට පස්සේ සාමෙන් ගමු. මම ඔබලාට කරදර කරන්නේ නැහැ. මෙහෙමින් පැහැදිලි පසුතැවිලි හනකින් අවතාරය පිළිතුරු දුන්නාය. මොනවද අපට අපෙන් අම්මට ඕන කරන්නේ? නැවතත් තරුණ කාන්තාව වැසුවාය. අවතාරයෙන් පිස්සුරක් නොලැබිනි. එ නොපෙනී ගියේය. ඉන්පසු මහලු කාන්තාව තම පුතාට සහ ලේලියට කරදර නොකරාය. නමුත් ඉතාම දිලින්දන් ලෙස තම එකම දරුවා දහිමි වූ තරුණ යුවළ මේ අනතෙක්ම ජීවත් වූයේ දුක් සසුන් මතයි. ඔවුනගේ මරණයෙන් බොහෝ කලක් ගත වන තුරුත් ලෙකී මහත්මිය ගම පුරා හොල්මන් කළාය. ඈතින් නැවෙන විට සිවුරුහන් කළාය. මේ සැරිසරණ මහලු ආත්මය දෙවිල් මඳව පැහැදිලිවම නිර්වචනය ඉදිරිපත් කළේ ගමේ දේවස්ථානයේ තරුණ පූජකයායි. ලෙකී මහත්මිය තුළ සැඟවුණු කුරිරු ගත තිබුණා. නමුත් ඇයවා සඟවාගෙන ඉතාම කාරුණික තැනැත්තියක් ලෙස ජීවත් වුණා. ඇය දැඩි ආගමනුකූල ජොබතයක් ගත කරමින් මිට හේතුව ඇගේ යහපත් කතිගුණ නිසා මිනිසු ඇයට ප්‍රශංසා කරා. තමාගේ පියවි ස්වරූපයෙන් ජීවත් වීමට නොහැකි වූ ඇය වැස්මූණක් පැලඳගෙනයි මිනිස් ලෝකයේ සිටියේ. මරණයෙන් පසු ඇගේ ආත්මය ඍෂි පරිදි ජීවත් වෙන්න නිදහස ලබා ගත්තා. දේවස්ථානයේ තරුණ පූජකයා පැවසියා.